මේ වන විට රනිල් වික්‍රමසිංහ සූදානම් වෙමින් තිබෙනවා බලයත් නොහැර තවදුරටත් බලය රැඳී සිටිමින් මේ රාජපක්ෂ දූෂිත වලල්ල ආරක්ෂා කර ගැනීම සඳහා විශේෂයෙන්ම මේ රටේ ජනතාව ගෝඨාභයට යන්න කිව්වේ තනියම නෙවෙයි ගෝඨාභය රනිල් ප්‍රමුඛ මේ ආණ්ඩුවට තමයි ගෙදර යන්න කියලා කිව්වේ නමුත් රනිල් වික්‍රමසිංහ සූදානම් වෙනවා තවදුරටත් බලය රැඳී සිටිමින් සල්ලි මළු විසි කරමින් මේ වන විට පොහොට්ටුවේ ආශිර්වාදයෙන් නැවත ජනාධිපති බවට පත් වෙන්න ඒ නිසා අපි අවධාරණය කරනවා රනිල් වික්‍රමසිංහට එහෙම කිසිදු ජනවරමක් නැහැ කිසිදු අයිතියක් නැහැ ඒ වගේම ඔහුට ප්‍රජාතන්ත්‍රවාදී සදාචාරාත්මක කිසිදු අයිතියක් නැහැ තවදුරටත් හොරපාරෙන් ජනාධිපති ධුරයට පත් වෙන්න ඒ නිසා අපේ වෘත්ති සමිති සම්බන්ධීකරණ මධ්‍යස්ථානයේ ඒකාබද්ධ ජනතා ව්‍යාපාර විදියට හෙට සිට 18 වෙනිදා සිට නැවත වටේකින් රනිල් පන්නන තුරු මේ සටන ආරම්භ කරන්න තීරණය කරලා තිබෙනවා සහිත උදේ 10ට කොළඹ කොටුවෙන් අපි ආරම්භ කරන දැවැන්ත උද්ඝෝෂණයක් ඒ වගේම රට පුරාම හෙටත් අනිද්දා 19 18 20 කියන දින තුනෙත් ඉන්න අනතුරුවත් 20 රනිල් ජනාධිපති බවට පත් කරොත් මේ රටේ පාර්ලිමේන්තුවේ ඉන්න බහුතරයේ ඡන්දයෙන් එතෙන් සිට නැවත රනිල් යනතුරු මේ සටන මේ අරගලේ පෙරට ගෙනියනවා කියන එක අපි අවධාරණය කරනවා ඒ සඳහා සියලු ජනතාවට පෙළ ගැහෙන්න වෘත්ති සමිති සම්බන්ධීකරණ මධ්‍යස්ථානයේ ඒකාබද්ධ ජනතා ව්‍යාපාර විදියට ඒ සටනට නායකත්වය දෙන්න පෙරමුණ ගන්න අපි සූදානම් කියන පණිවිඩයත් මේ මොහොතේ ලබා දෙනවා මේක අර හර්තාල් ව්‍යාපාරයක් වගේ පැහැදිලිවම මේක හර්තාල් වැඩ වර්ජන විවිධ ක්‍රියාකාරකම් ඔස්සේ යන උද්ඝෝෂණ ව්‍යාපාර බවට පත් වෙනවා විශේෂයෙන්ම අපි අපේ තියෙන ප්‍රධානම මර්මස්ථානවල වැඩ වර්ජන කැඳවලක් නැහැ ඔබ දන්නවා විදුලි ඒ වගේ මනුකු ශේෂ්ත්‍රවල මොකද මේ වෙනකොට මේ ආණ්ඩුව දිනෙන් දින ජනතාව පීඩාවට පත් කරමින් තිබෙනවා ජනතාව දැඩි ලෙස අපහසුතාවට පත් කරමින් දවසට පැය ගණන් විදුලිය විසන්ධ කරමින් ඒ වගේම රටේ ජනතාවට අත්‍යවශ්‍ය ආහාර ටික නැතුව තෙල් ටික නැතුව ජනතාව දැඩි අපහසුතාවට පත් කරලා තිබෙනවා අපි වැඩ වර්ජන කරන්න පටන් ගත්තොත් තවදුරටත් ජනතාව පීඩාවට පත් වෙන ඒ නිසා අපි වැඩ වර්ජනට නොගී දැනට උද්ඝෝෂණ ක්‍රියාවලිය නෙලනවා හැබැයි ආණ්ඩුව රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගේ වාඩි කරවගෙන මේ පොහොට්ටුවේ මන්ත්‍රීවරු සූදානම් වුණොත් නැවත රට ඒ තැනට ගෙනියන්න අපිට සිදුවෙයි ඒ මර්මස්ථානත් පාවිච්චි කරමින් ඒවත් වැඩ වර්ජන වලට කැඳවමින් රට තුල දැවැන්ත ක්‍රියාමාර්ග වලට අවතීන වෙන්න